Teem. Warning. This is not to cause any danger. It is an attempt for your progress as a black hacker team to build the country's economy and create intellectuals. Take advantage of the enthusiasm. If you offend someone with this, we will not accept those mistakes. A group of white hackers for the development of the country. Let's learn with a pure and honest heart. ඊට පස්සේ ඔයගලන්ට පේන්නේ මේක hackers keyboard එක. මේ keyboard එක ගැන මම ඔයගලන්ට වීඩියෝක් අරන් එන්නම්. මොකද කිව්වොත් අපිට ගොඩක් දේවල් තියෙන මේ keyboard එක ඉගෙන ගන්න. මම ඒක අනිවාර්යෙන් වීඩියෝක් අරන් එන්නම්. හරි. හරි. දැන් මේක අපි කතා කරොත් දැන් 𝗃𝗏 කියන දැන් ඔයගලන්ට පේනදී මේක තමයි 𝗃𝗏 එක. හරි. මේකේ තියෙන මේක පැත්තේ මේ මැද්දම අපිට විවිධ කොළවලට යන්න බෑ. කියන්නේ දැන් සාමාන්‍යයෙන් මම දැන් මෙතන PKG කියලා ගහලා PKG install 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 කියලා ගහනවා. හරි. install කියලා ගහනවානේ. හරි. මම දැන් මේක run කරන්නේ නැහැ. හරි. run කරන්නේ නැහැ. new season එකෙන් කරන්නේ අලුත් කොලයක් open කරන. හරිද? ඒ කියන්නේ අලුත් season එක. අලුත් season එකක් open කරන එකයි කරන්නේ. හරිනේ? තේරුණානේ? හරි. ඊට පස්සේ මේ ථර්මැක්ස් එකෙන් අපිට exit වෙන්න පුළුවන්. මේ උඩින් ඇත්ත display එකේ උඩින් ඇත්ත මේක තියෙනවා wake lock එක. wake lock එක දැම්මන් පස්සේ හරිද? ඔහම කියනවා. ඊටසේ wake lock එක ගහුවා පස්සේ අපි මේකට allow permission දෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයා background එක ඒ කියන්නේ මෙයා back වෙන්නේ නැතුව තියෙන්න ඕනද කියලා අහනවා. අපි ඒකට allow permission දුන්නාම හරි. අපි wake lock එක වැටෙනවා. මේ wake lock දාන්න පුළුවන් code power තියෙනවා. මම ඉස්සරහට දෙන්න. හරිද? දැන් අපි මේ ටික එකක් ඉගෙන ගමුකෝ. හරිනේ? හරි. මම wake lock එක අයින් කරනවා. මේක ඊට පස්සේ අපි ථර්මැක්ස් එකෙන් exit වෙන්න පුළුවන්. මෙන්න මේව. මේක exit කියලා දිනවා. ඕකේ ඊට පස්සේ කෙලින්ම අපි එළියට එනවා. හරිද? දැන් දැක්කම දැන් අලුත් season නෑ. අලුත් season එකකුත් නෑ. අපිට ආයේ වර්ණ දින ථර්මැක්ස් එක open ලා තියෙනවා. දැන් අපි කතා කරන්න යන්නේ අපි ථර්මැක්ස් එක install කරාම අපේ හිතට එන ගැටලු. එතකොට මේ ගැටලු ටික ඕගලන්ගේ හිතේ ඇති අනිවාර්යෙන්. අපි මේ ගැටලු ටික බලමු මොනවද කියලා. ථර්මැක්ස් hacking සඳහා ප්‍රයෝජනවත්ද? හරි. මගේ උත්තරය තමයි ඔබට hacking සඳහා ථර්මැක්ස් භාවිතා කළ හැකිය. ඔබට ජනප්‍රිය සමහරක් භාවිතා කළ නොහැක. හරි. ඒ කියන්නේ අපිට ජනප්‍රිය ථර්මැක්ස් එකේ තියෙන hacking මේවලා අපිට භාවිතා කරන්න පොඩක් අමාරුයි. අමාරු කිලෝට අමාරුවත් නෑ. අපිට පාවිච්චි කරන්න පුළුවන්. සමහරක් hacking මේවලා විතරේ පාවිච්චි කරන්න පුළුවන්. හරිද? හරි. අපි ඊට පස්සේ කතා කරමු ථර්මැක්ස් ට root අවසර අවශ්‍යද? ඒ කියන්නේ root permission එකක් අපි දෙන්න ඕනද ෆෝන් එකේ? මගේ උත්තරය තමයි කෙසේවත් නෑ. ථර්මැක්ස් භාවිත කිරීමට root අවශ්‍ය නොවේ. ඔබට root access තිබේ නම් ඔබට එය කළ හැකියි. සමහර දියුණු දේවල් ඔබට root නොමැතිව නම් කරදරයක් වීමට කිසිවක් නැත. ඔබට එහෙම කළ හැකියි. හරි. අපිට ථර්මැක්ස් එකේ root access ගන්න පුළුවන් ෆෝන් එකට නෙවෙයි. ථර්මැක්ස් එකේ ෆෝන් එකේ root access ගන්න පුළුවන්. තියෙන විවිධ කෝඩ් ඒ කියන්නේ විවිධ tools තියෙනවා. ඒ tools ගැන පිස්සර කතා කරමු. ඊළඟ ප්‍රශ්න. ථර්මැක්ස් යෙදුම භාවිතයෙන් මට හැකර් කෙනෙක් විය හැකිද? මගේ උත්තරය තමයි යෙදුම් මේවලා හැකර්වරුන් සඳහා නැත. හැකර් විසින් සාදර ලද මේවලා දැනුමක් නොමැති නම් සමහරක් විට ඔබට හැකර්වරයෙකු නොවනු ඇත. ඒ කියන්නේ ඔයගලන්ට හැකර් කෙනෙක් වෙන්න පුළුවන් දැනුමක් තියනවා. අපි දැනුමක් නැහැ කියලා කට්ටිය පසුබට වෙන්න බෑ. මොකද කිව්වොත් අපි හැකර් කෙනෙක් වෙන්න නම් ඉගෙන ගන්න. ථර්මැක්ස් ක්‍රමලේඛකයන් සඳහා ප්‍රයෝජනවත්ද? මගේ උත්තරය තමයි ඇත්ත වශයෙන්ම ඒ ප්‍රයෝජනවත් නමුත් සීමිත වනු ඇත. හරි. ඒ කියන්නේ ක්‍රමලේඛනයේ සීමිතයි කියලා මම කියන්නේ. ඊළඟ ප්‍රශ්නේ වෙබ් අඩවිය හැක් කිරීම මට ථර්මැක්ස් භාවිතා කළ හැකිද? මගේ උත්තරය තමයි ඔබට SQL map සහ උපකාරයෙන් වෙබ් අඩවි හැක් කිරීමට ථර්මැක්ස් භාවිතා කළ හැකියි. සහ තව වෙනත් හැකර් මේවලම් වලින් කරන්න පුළුවන්. ඊළඟ ප්‍රශ්නේ
මට ථර්මැක්ස් භාවිතයෙන් Facebook, Gmail, Instagram hack කරන්න පුළුවන්ද? හරි. මගේ උත්තරය තමයි ඔව් ඔබට පුළුවන්. ඔබ භාවිත කළ යුත්තේ කුමන මෙවලම්දයි ඔබ දන්නේ නම් පවණි. ඒ කියන්නේ ඔයගොල්ලෝ භාවිත කරන ටූල් එක මොකක්ද කියලා දන්නවනම් විතරයි ඔයගලන්ට ඒ දේ කරන්න පුළුවන්. හරි. ඊළඟ ප්‍රශ්නේ. මට ථර්මැක්ස් සමග Android දුරකථනයක් hack කළ හැකිද? මගේ උත්තරය තමයි ඔව්. ඔබට Android පමණක් නොව ථර්මැක්ස් 𝗃𝗄𝗡 ෆ්‍රේම්වර්ක් භාවිතයෙන් hack කළ හැක. 𝗃𝗄𝗡 සමගින් ඔබට තවත් බෝධේ කළ හැකි ස්මාර්ට් කළ හැකිය. හරි. 𝗃𝗄𝗡 ගැන SQL map ගැන මම ඉස්සරහට කියලා දෙන්නම්. දැන් මේ ඉඳ ඒකට කලබල වෙන්න එපා. හරි. ඊළඟට අපි යනවා මට ථර්මැක්ස් හරහා Wi-Fi hack කළ හැකිද? මගේ උත්තරය තමයි මගේ උත්තරය තමයි මගේ උත්තරය තමයි ථර්මැක්ස් wireless එකක් සෑදිය හැක. Wi-Fi 𝗟𝗏𝗃 𝗟𝗏𝗃 යනාදී අතරතුර Wi-Fi hacking මෙවලම් ථර්මැක්ස් තුල ස්ථාපනය කළ හැකිය. නමුත් සියලු උපාංගවල භාවිත කළ නොහැක. හරි. ඊළඟ ප්‍රශ්න. මට ථර්මැක්ස් සමග සියල්ල hack කළ හැකිද? මගේ උත්තරය තමයි අපට ඕනෑම දේ hack කළ හැකි නමුත් සියල්ලම නොවේ. හරි. එහෙනම් ඉතින් මම වීඩියෝ එකකින් නවත්තනවා. කට්ටිය ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකේ කමෙන්ට් එකක් දාන්න. TikTok එකකින් ආපු කට්ටිය ඉන්නවනම් අනිවාර්යෙන් TikTok එකකින් ආව කියලා දාන්න.